Hi යාළුවනේ. ඔයාලා එකතු වෙන්නේ sikka YouTube channel එකත් එක්ක. අද මම කියලා දෙන්න යන්නේ මොකද්ද? ඔයාලා දන්නවද? ආම්බ්‍රේක වැට්ටුවස්සන් සින්දුවක් අහන්න ගත්තද? අම්මට කරන්ට් ගන්න. මේ වගේ අවස්ථාවක් ඔයාලට දාවුනොත් ඔයා මොකද කරන්නේ? පවර් බැංක් එක නැති වුණොත් මං කියලා දෙන්නම් කොහොමද ඔයා ඉරෙලියෙන් ඔයාගේ ෆෝන් එක හැම් ට්‍රික් වගේම ඔයාගේ ඕනෑම ඩිවයිස් එක charge කරගන්න කියලා. අපි යන් වීඩියෝ එකට. අපි බලමු මේ නිර්මාණය කිරීම සඳහා අවශ්‍ය වන්නේ මොනවද කියලා. මුලින්ම අපිට අවශ්‍ය වෙන මේ වගේ සෝලාර් පැනල් එකක්. මේක ඇවිල්ලා වොට් 6ක සෝලාර් පැනල් එකක්. ඊට අමතරව මෙතන තියෙනවා නැවත charge කරලා පරිභෝජනයට ගත හැකි බැටරි කෑලි කිහිපයක්. මම මේකට බස් එකක් යොදා ගන්නවා. ඊට අමතරව මේ පොත් දෙක ගහන්න පුළුවන් පින් දෙක තියෙන පොඩි සර්කිට් එකක්. මේක නම් මම ගත්තේ පරණ පවර් බැංක් එකකින් තමයි. අපි කොහොමද වැඩේ කරන්නේ කියලා වීඩියෝ එක ගිහලා බලමු. අපි මුලින්ම මේ බැටරි කෑලි කිහිපය මේ විදිහට ධන ඍණ අණුව පේලියට මෙහෙම අසල ගන්නවා. ඊට පස්සේ මේ වයර් කෑල්ලක් අරගෙන ඒක මේක මෙහෙම දාලා මේක සමාන්තරගතව සම්බන්ධ කරන්න පුළුවන් ආකාරයට අපි වයර් එක සුද්ධ කරගන්නවා. අපි මේ දෙක දැන්ට පැත්තකින් තියාගමු. අපි දැන් මේ පරිපථය යොදා ගන්නවා. මේ පරිපථය ඔකට පේනවා. මෙතන බල්බ් හතරක් තියෙනවා. මේක මම පරණ පවර් බැංක් එකකින් තමයි මේ පරිපථය ගලව ගත්තේ. ඔකට පුළුවන් පරණ පවර් බැංක් එකකින් නැත්තම් ඉලෙක්ට්‍රිකල් ෂොප් එකකින් මේම් පරිපථය ඔකට ඉල්ලා ගන්න. මෙන්න මෙතන මේක බල්බ් එකක් ගැලවිලා තියෙනවා. මම මෙතෙන්ට තමයි මේ බසර් එක පාස් ගන්න යන්නේ. මේ බස් එක මෙතෙන්ට පාස් ගත්තාම තියෙන වාසිය තමයි මේක ෆුල් charge වෙච්චාම බස් එක නාද වෙනවා. අපි බලමු මේක මෙතෙන්ට පාස් කරගෙන. අපි මේ ආකාරයට මෙව පරිපථයට මේ බස් එක සම්බන්ධ කරගත්තා. අපි දැන් මේ පරිපථය මේ සෝලාර් පරිපථයට සම්බන්ධ කරගන්නවා. මේ පරිපථයේ ප්ලස් මයිනස් පොඩ්ඩක් ඔයා හරියට බලලා මේක ලකුණු කරලා තියෙන මෙතන ප්ලස් මේ පැත්ත මයිනස් කියලා. අපි ඒක ඒ විදිහටම මේ පරිපථයේ ප්ලස් මයිනස් නැත්තම් ධන ඍණ බලලා තමයි සම්බන්ධ කරන්න ඕනේ. හරිද? මේ පරිපථයේ ධන පැත්ත ඍණ පැත්ත සම්බන්ධ කරලා අවසానයි. අපි දැන් මේකට අපේ වියලි කෝෂ ටිකවත් බැටරි ටික මේකට සම්බන්ධ කරගන්න ඕන. මේකත් සම්බන්ධ කරද්දී ඔබ ධන ඍණ අනිවාර්යෙන් බලලා සැලකිලිමත්ව සම්බන්ධ කරන්න ඕන. මම මේ ඍණ මේ පැත්තට සම්බන්ධ කරනවා. එimhe බැටරි වල ධනාග්‍රය මේ පැත්තට සම්බන්ධ කරනවා. හරි දැන් අපි වයර් සම්බන්ධ කර අවසానයි. ඔබ දකින්න ඇති මෙතන මේ බල්බ් ටික පත් වෙලා තියෙනවා. ඒ මේ පීලි කෝෂ වල
තැනට බැටරි සම්බන්ධතාව තියෙන නිසා. ඒ ස්විච් එක අපපුවාම බැටරි තියෙන බවට එතන ලයිට් එක ඉන්ඩිකේටර් එකෙන් පෙන්වනවා. අපි මේ ටික දැන් අලවා ගත යුතුයි. අපි ඒ සඳහා මෙතන ග්ලූ ගන් එක පාවිච්චි කරනවා. අපිට පුළුවන් මේකේ යට පැත්තට ඉරලියෙන් චාර්ජ් කරන්න පුළුවන් පවර් බැංක් එකමයි ගාව තියෙනවනේ. දැන් ඉතින් ඕනෑ වෙලාවක සින්දු අහන්න පුළුවන්. බලලා කොහොමද කියලා කමෙන්ට් එකකින් දාන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. තවත් කෙනෙක්ට බලන්න හොඳයි කියලා හිතනවා නම් ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම ආව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ තව වීඩියෝ ගොඩාක් ඔය කට්ටිය වෙනුවෙන්ම ලැහැත්ති කරලා තියෙනවා. බලන්න ආස වෙනවා. ආයෙත් දවසක සෙට් වෙමු.